Good morning ළමයි. අපි නැගිට්ටේ. අපි තේ බොන්න යන්නේ. තේ බොමු. හායි. අපි ගමනක් යන්න යන්නේ. එක්කෙනෙක් නම් බොස් දාලා එනවා. හායි කියන්න. අද අපි මොනවද කරන්නේ? අද අපි කරන්නේ ව්ලොග් එක. And pre-birthday vlog එක. දැන් වයස කීයද? දැන් 36 ළමයාට. හරි පුදුමයිනේ. දැන් බලමු අපි අද කොහෙද යන්නේ කියලා. එහෙනම් ඉක්මනට සූට් දාගෙන සෙට් වෙන්න නේ. හායි අපි ලෑස්ති වෙලා ඉන්නේ. වාහනේ එනකන්. ඔව් වාහනේ එනකන් අපි ඉන්නවා. අද කරන්නේ මොකද? මොකද අද කරන්නේ? ඩේ ව්ලොග් එකක්. ඉතින් අපි බලමු අද අපි කොහෙද යන්නේ? මොනවද කරන්නේ? රයිට්? දැන් අපි ඩයට් එකේ ඉන්න නිසා ලොකුට කන්නේ නෑ. නේ? ඒ ඩයට් එක ඉතින් මෙහෙමයි. ඉතින් one meal per day වගේ තමයි. තාම stick to the diet නෑ. නේද? Stick to the diet කරන්න නම් මං හැම වෙලාවෙම කියන something goes on නේ මේ දවස්වල නේ. නේද? එයා ගොළු වෙලා. මේ දවස්වල පොඩි පොඩි දේවල් ටිකක් තියෙනවා. ඒ වැඩ ටික ඉවර වුණාට පස්සේ අපි frequently vlogs කරන්න නේ? එහෙනම් අපි කොහෙද යන්නේ කියලා බලාගෙන ඉන්න. එහෙනම් දැනට බයි. Say bye. Bye. ඔන්න අපි ආවා. ඒයි. ආ. අපි ආවා. බලමු අපි මොනවද කරන්නේ කියලා. ප්ලෑන්ස් ගොඩක් තියෙනවා. And මෙහෙ දන්න කෙනෙක්ට නම් බලන්න ගොඩක් දේවල් තියෙයි. නේ? අපි මෙහෙට කලින් ඇවිල්ලා තියෙනවා ගොඩක්. මෙහෙට කලින් ඇවිල්ලා තියෙනවා ගොඩ කාලෙකට කලින් නේ. ව්ලොග් එකක් දාලා තියෙන ගොඩ කාලෙකට කලින්. ඉතින් අද අපේ ප්ලෑන් එක තමයි මේ තියෙන ෂොප්ස් ඔක්කොම කවර් කරන්න. පුළුවන් වෙයිද? Try එකක් දෙමු. ෂොප්ස් ඔක්කොම කවර් කරනවා. මොකද කිව්වොත් ඊළඟට අපිට ඔයාලට ව්ලොග්ස් ගේන්න තියෙන වෙන පැත්තක නේ. ගොඩාක් ලොකු පැත්තක. ගොඩක් ලොකු වෙනස්ම වෙනස් වයිබ් එකක් තියෙන පැත්තක්. එහෙනම් බලමු අද මොනවද අපි ව්ලොග් කරන්නේ. ඉස්සෙල්ලාම බඩට මොන හරි දාගෙන කොටා බාලා. ඉස්සෙල්ලාම අපේ සාකගේ තියෙන ෆස්ට් තිං කොටා බාන්න. එකක් ඕන මෙහෙම නවත්තලා තියෙනවා. ඇවිල්ලා පැදගෙන යන්න. ඇවිල්ලා පැදගෙන යන්න පුළුවන් නේ. ඇඩගෙන ඇඩගෙන යන්න පුළුවන්. අපි දෙන්නගේ වෙනසක් ඔයාලට පේනවා කියලා අපි හිතනවා. පේනවද වෙනසක්? පැහැදිලි වෙනසක් ඇත. ඇඟේ නන් නෙමෙයි. මොනවද? බිස්කට්. බිස්කට් නෙමෙයි වෙන මොනවා හරි බොරුමයි කියන්නේ. හරි. වෙලිමල් කඩය. ඉතින් අපි බලමු. ඔව් ඩෝනට්ස් තියෙන ඒවා අපිට අදාළ නැති කෑම. අපි ඒවා කන්නේ නෑ. මේක මේ දැන් මේ තැන එක්ස්ප්ලেইন කරන්න නැද්ද? මග් කොෆි. ඔය තැන එක්ස්ප්ලেইন කරන්න නැද්ද? නෑ. ඇය තැන එක්ස්ප්ලেইন කරන්නේ නෑලු. උඩට ගිහිල්ලා පල්ලෙහාට එනවා. ඔන්න දැන් මං බය දෙයක් කරන්න යන්නේ පොඩ්ඩක් ඉන්න. ඒ මගේ ගෝඩ්. අයියෝ ඉන්න අයියෝ ඉන්න. Oh my God. කකුල අහුවේ පස්සට ගන්න. හරි. බය කියලා කියන්න බලන්න. බයමද? නෑ බය නෙමෙයි වෙන මොකක් හරි කොහෙද? දැන් මොකද කියන්නේ? එහෙනම් අපි ගිහිල්ලා නතර වෙන තැනකින් ආපහු ව්ලොග් එකට සෙට් වෙන්නම්. එහෙනම් දැනට බයි. හොයනවා හොයනවා. මම මේකප් කරන්න නෑ නෑ මම හොයනවා. ආවා අපේ මොකද්ද? කැමරා. කැමරා එකක් බලන්න. ගන්නව නෙමෙයි ජස්ට් ගන්න ඕනේ. But we are looking at it. හැබැයි ගන්න මෙහෙන් නෙමෙයි. ඔව් ගන්න මෙහෙන් නෙමෙයි. Yes, sir. Hi, how are you? I'm good. How can I help you? Do you have camera? Cameras. Camera, CCTV camera? No, No. Digital Regular camera. digital camera. No, Yeah. we don't. So, I'm not sure. Maybe just make sure like over there. You have the picture, right? බලමු නෑ කියනවා තියෙනවා කියනවා නෑ කියනවා තියෙනවා කියනවා. නැද්ද තියෙනවද කියලා එයාලට ෂුවරුත් නෑ අපිට ෂුවරුත් නෑ. දැන් තියෙනවද නැද්ද? දැන් තියෙනවද නැද්ද? එයාලට ෂුවර් නෑ තියෙනවද කියලා අපිට ෂුවර් නෑ නැද්ද කියලා. හැබැයි Canons නම් මෙන්න මෙහෙම තියෙනවා. Canon the Canon the? I don't know. Maybe Canon, maybe Canon. මෙන්න මේ වගේ එකක් හොඳයි ව්ලොග්ස් වලට නේ. හැබැයි ප්‍රයිස් එක නම් පට්ට වැඩි. නේ? ලංකාවේ ප්‍රයිස් එක කීයද මේ වගේ එකක් කියලා අපිට කමෙන්ට් කරන්න නේද බේබි? මෙහෙ ප්‍රයිස් එක පොඩ්ඩක් වැඩි. Hopefully. ගණන් වැඩිද නැත්නම් it's alright. ඔබ ඒ පොඩ්ඩක් ඉන්න. දැන් ට්‍රැෆික් එක. ඉතින් 279 279 ලෙන්ස් එකත් එක්කම වගේ. 279 කියන්නේ 151යි කියලා. ලෙන්ස් එක දෙකම එකට. ලක්ෂ දෙකකට අඩුයිනේ. හ්ම්. ඔව් ගොඩක් කැමරාස් තියෙනවා. We'll see. මෙච්චරයිද තියෙන්නේ? Yeah. හරි අපි වෙන ඊළඟ තැනින් හම්බෙමු. සිලෙක්ට් කරන්න යන්නේ. මොනවද සිලෙක්ට් කරන්නේ අද? Orange? Colored cookie. අර මැජික් එක කරන්න ඕනේ. අපි එදා තෙමු එකට කළා හරි. Sa ginagawa mo para sa ko. මට සෝඩා දායිත් දන්නේ නෑනේ. හ්ම්? සෝඩා දායිත් දන්නේ නෑනේ ලෙමන් මින්ට් එකට. දානවනේ. මට සෝඩා බොන්න බෑනේ. මේක ගන්නකෝ. අපා. And then cheese croissant එකයි. අර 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 කැමති දේවල් තමයි අපි සිලෙක්ට් කරන්නේ. රීසන් එක කියන්නේ ඉතින්. ඔයා කියන්නේ. දැක්කනේ රීසන් එකක් මට කියන්න වෙලා තියෙනවා. එයාගේ බර්ත්ඩේ එනවා. But on the same day එයා ගොඩක් වැඩ. And අද මගේ බෙස්ට් ෆ්‍රෙන්ඩ් ගේ බර්ත්ඩේ එක. හින්දා තව ටිකකින් අපි කරනවා වීඩියෝ කෝල් එකක්. තව ටිකකින් එයාගේ වීඩියෝ කෝල් එක කරලා එයාගේ බර්ත්ඩේ එකට. One red tea and one cheese croissant. Cheese croissant. Yeah. And one orange juice with ice. With ice. And color cookies. One. Chocolate. One. Chocolate cookies, one. Red tea with milk. Yes. Cheese croissant. Red tea no, without milk. Without. Without milk. Without milk. Yeah. Only bus red tea. Yeah. Cheese croissant and orange with ice. Yeah. Yeah. ඇයි අර කුකී එක අරන් මොනවද? කිව්වා කිව්වා. ඉතින් දැන් තියෙනවා මට යාළුවෙක්ට නෙමෙයි මගේ හොඳම යාළුවට කෝල් එකක් ගන්න. එයාගේ බර්ත්ඩේ එකට අපි විශ් කරන්න යන්නේ. එයා ඉන්ට්‍රෝවර්ට් ඉන්ට්‍රෝවර්ට් නෙමෙයි. ඒක කියන දෙයක්වත් නැහැ. එයා හරි අමුතු ආපු තැන ගැන ඔහුගේ අදහස් කියන්න. පට්ට පරක්කු. ෆස්ට් ටයිම් එක මෙච්චර පරක්කු වුණේ අපිට. ඇත්තටම සර්විස් එක හොඳ නැහැ කියන්න බෑ ඉතින්. හැබැයි ඉතින් බිසිත් නෑ නේ. කන්න පැකට් එකකුත් දුන්නා.. කන්න පැකට් එකක්. කන්න පැකට් එකක් නෙමෙයි අනේ. දැන් මේක ලස්සනයි. දැන් බලමු කීයටද ගෙනත් දෙන්නේ කියලා. නේ. අපරාධේ දන්නවනේ ජූස් එක මම ඔඩර් කරන්නේ. ඉතින් කැන්සල් කරන්න පුළුවන්ද ඒක? එපා දැන් හදලා ඉවරයි. පවුනේ. මාරු. This is for me. Yeah. Thank you. Oh, sorry. එහෙනම් තවත් වෙලාවකින් ඉන්න. මොකද ඉතින්? Birthday boy. ඔය මොකද්ද ඕඩර් කරේ? මේක මා චීස් ක්‍රොසන්ට් එක. එතකොට මේ කුකි මීල් එක ගානට වර්ත් නෑ මේක. මේක. මේ දෙකට කීයක් විතර අපි ගියද බලන්න? මේකට ගියා දෙකයි ගාන. අපි දැන් ඉන්නේ මෙන්න මෙතන. හොඳේ. මේකම අපේ ගෙවල් පැත්තේ තියෙන එකෙන් ගත්තා නම් ඊට වැඩිය ලොකු. ලොකු පෝෂන් එකක් තියෙනවා. ජූස් එක කොහොමද දැන්? ඒ කියන්නේ අපි ලංකාවේ කට්ටියට මෙතන ගාන ගැන හිතනවා නම් මෙතන කොහොමද කියලා අපිට තව විනාඩියක් දෙන්න. අපේ සගා රෙකමන්ඩ් කරේ. ජූස් එක ෆ්‍රෙෂ්. ජූස් එක හොඳයි. ජූස් එකට ලකුණු කීයක් දෙන්න පුළුවන්? 10න් 7ක්. ඔව් ජූස් එක ඒ කියන්නේ හොඳයි. අපේ අර පැත්තේ තියෙන එකට වැඩිය හොඳයි වගේද ජූස් එක? ඒකත් එක්ක කම්පෙයාර් කරද්දි මේක 10න් 5යි තියෙන්නේ. <laughs> ඇත්තටම කුකි එකේ නම් පෝෂන් එක ඇත්තටම මදි. එන චූටි කුකි එකක්. හරි. හරි. මේ පෝෂන් එක නම් ඔයාලා ගන්න එපා ළමයි. එනවා නම් මෙතනට. නේද? සල්ලි වැඩි වගේ ලෙඩක් තියෙනවා නම් ගන්න. පටන් ගැනීමටම ආපු තැන. It's a crime. නේ baby. It's a crime. නෑ ක්‍රොසන්ට් එකටයි ටී එකටයි විතරක් ගියා අපිට තුනක්. සහ චූටි කුකි එකටයි මේකටයි තුනක්. ඇත්තම කිව්වොත් ඔව්. මං නෑ රෙකමන්ඩ් කරන්නේ නෑ. අපි නම් රෙකමන්ඩ් කරන්නේ නෑ. ඉතින් කැමති කට්ටිය ඉන්න පුළුවන්. රයිට්? නේද? කැමති කට්ටිය ඉන්න පුළුවන්. ඉතින් මේ අපේ රෙකමන්ඩේෂන් එක නෙමෙයි. ඔයාලා මෙහි ඉන්නා නම් මේකට එන්න එපා. යා. විශේෂයෙන්ම මෙතෙන්ට ක්‍රවුඩ් එකක් එනවා. ඔව්. කොෆි කොහොමද? අපි එකපාරක් කොෆි නම් try කරා, කොෆි හොඳයි මේකේ. ඒක නිසා තමයි අපි මෙතෙන්ට ආවේ. හැබැයි අද නම් too bad. දැන් නම් අප්සෙට්. අපි ආවේ අවුරුදු දෙකකට කලින්. ස්ටාෆ් එකත් මාරු වෙලා තියෙන්නේ. සර්විස් එක එහෙම පොඩ්ඩක් අවුල්. අවුරුදු දෙකකට විතර කලින්ද? අවුරුද්දකට විතර කලින්. ඔව් අවුරුද්දකට විතර කලින් අපි ආවා. ඇත්තටම මේ කේක් එක මාර රසයි. සහ පෝෂන් වයිස් උත් එදා මාර හොඳයි නේ. අයිස් ටී එකයි කේක් එකකුයි ඒ වගේ මොකක් හරි ගත්තේ. මට මතක නෑ. කොෆි එක ගත්තා. ඇමරිකානෝ. ආ හරි. එයාට මතකයි මට මතක නෑ. කොහොම හරි ගත්තා. එදා ඒ තිබිච්ච ෆ්‍රෙෂ්නස් එක නිසා තමයි අද අපි කැමති වුණේ. කුකි එක ෆ්‍රෙෂ්ද? නෑ, ෆ්‍රී. ෆ්‍රී හීටඩ්. ක්‍රොසන්ට් එකත් එච්චරම වර්ත් නැහැ. මොකද මේ එළියෙන් ගන්න ක්‍රොසන්ට් එක මීට වැඩි ලොකුයි. එළියෙන් ගන්න එක නෙමෙයි, අපි අර අපේ ගෙදර ළඟ තියෙන අපි යන කොෆි ෂොප් එකේ එකත් එක්ක ගත්තාම මේකට රේටිං. ඔව්. අපි ඒකේ පික් එකකුත් දාන්නම්. ඒකෙත් අපේ ක්‍රොසන්ට් එකක් ගත්ත පික් එකක් තිබ්බ අපි ගාව නේ. අපි ඒකෙත් මේකමද මන් දා. මීට ළඟින් යන ඕඩර් එකක් නේද ගත්තේ? ඔව්, මීට ළඟින් යන ඕඩර් එකක් ගත්තා. ඒකේ පික් එක මම උඩින් දාන්නම්. ඉතින් ඒකයි මේකේ පික් එකක් ඔයා ගත්තා? ඔව්. මේකේ පික් එකයි අපි දාන්නම්. ඉතින් ඔයාලම කම්පෙයාර් කරන්න. ඒ කියන්නේ ෆොටෝ එකක්. ඔව්, අපි ඒක ගන්නෙ සාමාන්‍යයෙන් 3500කට විතර අපි දෙන්නටම ගැලපෙන්න ගන්නවා. දෙන්නටම කොෆි එකයි සහ කේක් එකයි එහෙම ගන්නවා. ඉතින් that was worth. මේක totally disappointment. Day vlog එක පටන් ගත්ත ගමන් disappointment එකක් තමයි තියෙන්නේ. What to do? ඉතින් එහෙනම් බලමු. බඩ නම් පිරුන්නේ නෑ. බඩ පිරුන්නේ නෑ. මම ඇත්තටම බඩගින්නේ හිටියේ. ඔව්. නිකන් ලාවටවත් උනේ නෑ. අරකින් අපිට ෆුල් ඩේ එක කවර් කරගන්න පුළුවන් නේ. 3500 නේ දෙන්නටම. ආපහු වෙන තැනකින් කන්න යන්න වෙනවා. What to do, right? Anyway, එහෙනම් මෙහෙ ඉන්න කට්ටිය මෙතනට එනවා නම් දෙපාරක් හිතන්න. තව දෙයක්, ටී බෑග් එකක් ලුණු වතුරට දාලා දෙන්න එකයි 800ක් ගන්න. Yeah, this one. මෙන්න මේක තමයි එයාලා යූස් කරන්නේ. අපි බොරු කියනව නෙමෙයි, ඇත්තමයි කියන්නේ. ඇත්තම තමයි කියන්නේ. ඔව්. ඉතින් එහෙනම් කල්පනා කරලා බලන්න ඔයාලා. Yes. කල්පනා කරලා බලලා එන්න. හරි?